Hello, welcome to MapPin guys. අපි අලුත් අවුරුද්දට fireworks බලන්න ආවා. අද 31st night. මෙල්බන් සිටි එකේ තමයි අපි ඉන්නේ අද. වෙනදාට අපි ඩොක්ලන්ඩ්ස් වල තමයි fireworks බලන්න යන්නේ. අද ආවේ මේ වෙන තැනකට. වික්ටෝරියා ගාඩන්. මම තැන් ටික හරියටම කියන්න ඕගලන්ට කොහෙද තැන් හතරක් තියෙනවා මේ මෙල්බන් සිටි එකේ. ඩොක්ලන්ඩ්ස් එකට නෙමෙයි ආවේ අපි වෙන එකට. මෙතන හොඳයි. ඒ කියන්නේ මේ වෙනම සෙටප් කරලා තියෙනවා මියුසික් බෑන්ඩ්ස් තියෙනවා. එතකොට ෆුඩ් ට්‍රක්ස් තියෙනවා. ඒ ඔක්කොම හදලා තියෙනවා. අපිට තියෙන්නේ පික්නික් මැට් එක දාගෙන ඉඳ ගන්න විතරයි. අපිට තියෙන්නේ පික්නික් මැට් එකක් ගෙනල්ලා කෑම අරගෙන ඉඳ ගන්න. ඔයගලන්ට පේන ඇති කට්ටිය මේ මොනවාද පුටු අරවා මේවා අරගෙන ඇවිල්ලා වාඩිලා ඉන්නවා. මේ අර පැත්තේ තමයි fireworks තියෙන්නේ. මොකද එතන ඇතුල් වෙන්න එපා කියලා ගහලා තියෙනවා හරි එක. අර වැටෙන් එහා පැත්තේ තාම තැනක් හොයනවා අපි සෙටප් කරගන්න. ඔව් අන්න අර හරිය තමයි ගහනවා ඇත්තේ. දැන් අපිට වෙලාව රෑ 8යි. තාම ඉර තියෙන හොඳටම. නම් මෙහා මාර 10 වගේ වෙද්දි කරුවල ඉවි. යන් මේ මොනවාද ෆුඩ් ට්‍රක්ස් වලට සෑහෙන queue එකක් තියෙනවා. යන් නැත්තම් ගන්න හම්බෙන්නේ නැහැ. අයියි 500 ඊතර නැවතුණා ෆුඩ් ට්‍රක් ගාව මේ queue එක දිගේ වැඩි හින්දා. පෝලිං හතරක් තියෙනවා. අයිස්ක්‍රීම් පෝලිමක් තියෙනවා. අප්පරසි අයිස්ක්‍රීම් පෝලිම ට යන දවස මම අද අරගත්තා අයිස්ක්‍රීම් පෝලිමට යන්න කියලා ආවේ. කැම කඩ හතරෙන් අයිස්ක්‍රීම් පොලිම තමයි දිගම එක. හිත කඩාගෙන ආයෙ එනවා ඉතින්. නංගි මල්ලි ඉන්නවා හොට් ඩොග්ස් ගන්න. හංසි නංගි ඉන්නවා මේ ෆිෂ් ඇන්ඩ් චිප්ස්. අපේ අයියයි ටියා ඉන්නවා මේ පයලා එකේ. Yeah. මේක මම අරගොල්ලෝ තමයි මුලින්ම පොලිමර සෙට් උනේ. ඒගොල්ලෝ තමයි අන්තිමට ඉන්නේ. ඒගොල්ලන්ගේ අතර දීලා එන්න.
දැන් ටිකක් රෑ වෙලා ටිකක් කිව්වට ගොඩක් රෑ වෙලා. වෙලාව 9යි 10යි දැන් ඉර නම් ගොඩක් දුරට බහැලා ගිහිල්ලා. මේ මම අර කිව්ව තැන් 4 තමයි ඩොක්ලන්ස් වල එකක්. අනිත් එක ෆ්ලැග්ස්ටාෆ් ගාඩන්ස් ෆ්ලැග්ස්ටාෆ් ස්ටේෂන් එක ගාව. ඊට පස්සේ තව තියෙනවා ට්‍රෙෂරි ගාඩන් සෙලිබ්‍රේෂන් සෝන්, කිංස් ඩොමේන් සෙලිබ්‍රේෂන් සෝන් කියන තැන් 4 තමයි මේ පාර ෆයර්වර්ක්ස් තියෙන්නේ. අපි ඒකෙන් ආවේ කිංස් ඩොමේන් කියන එකට තමයි අපි ආවේ. අපි යන්නේ ෆයර්වර්ක්ස් වලට හොඳ තැනක් බලලා වාඩි වෙන්න. මොකද ගොඩක් අය ඇවිල්ලා It's party time now. ශෝක් එතන ඩාන්ස් සෙෂන් එකක් යනවා පොඩ්ඩක් නැටුවා. කොහොමද DJ lady? ලස්සනයි යානේ. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ දැක්කනේ මේ මොනවාද 9:00 මල්වැඩි සෙට් එක. දැන් සෙට් වෙලා ඉන්නේ මේ රෑ 12ට නිව් ඉයර් එකට ගහන මල්වැඩි සෙට් එක බලන්න. දැන් 11:48යි. අපි හිටපු තැන නම් මාරු කරා. මෙතනට මුළු සිටි එකම වගේ පේනවා. ඒකින්ද අපි මෙතනට සෙට් වෙලා ඉන්නේ දැන්.
ඔයාලා එන්ජොයි කරන්න නැති කියලා හිතනවා මේ විදිහට තමයි මෙහි මෙල්බර්න් වල එක තැනක New Year's Eve සෙලිබ්‍රේට් කරන්නේ. එහෙනම් ලබන අවුරුද්දේ තමයි ඉතින් මේ වීඩියෝ එක කොහොමද ඔයාලා ඔව් එහෙනම් ඔයාලා සුබම සුබ අලුත් අවුරුද්දක් 2023 අවුරුද්ද 2022 තිබිච්ච challenges ඔක්කොම නැතුව ඔයාලට හිතන හැමදේම හරියන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් එහෙනම් සුබම සුබ අලුත් අවුරුද්දක් අපි දෙන්න ඔයගලන්ට ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අලුත් අවුරුද්දේ අලුත් වැඩත් එක්ක හම්බෙමු. ගිහින් එන්න. බයි.